කලාදේ YouTube channel එකට ඔයාලා සේරම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද වීඩියෝ එක ගෙනාවේ Octopad ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්න ඔයාලට සුබ ආරංචියක් අරගෙන. අපි ලංකාවේ පළවෙනි වතාවට Octopad lesson course එකක් හැදුවා Octopad මුල ඉඳන්ම ඉගෙන ගන්න අය වෙනුවෙන්ම. මේක ගොඩක් අය අපෙන් ඉල්ලලා තිබ්බු දෙයක්. දැන් ඔයාලට අපෙන් මේ කෝස් එක ගන්න පුළුවන්. මේක විශේෂයෙන්ම විදේශගතව ඉන්න අය වෙනුවෙන්ම කරපු කෝස් එකක්. මොකද එයාලට අපේ ක්ලාස් වලට සම්බන්ධ වෙන්නත් අමාරුයි. ඒ වගේම ඔන්ලයින් ක්ලාස් වලටත් සම්බන්ධ වෙන්න අමාරුයි. සතියේ එක දිනයකට සීමා වෙලා එයාලට එන්න බෑ. මොකද ගොඩක් දුරට නිවාඩු නැති වෙනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා එයාලට. එතකොට ක්ලාස් එකක් අපි එක දවසක එක වෙලාවකට දාගත්තත් ගොඩක් අයට විදේශගතව ඉන්න අයට ඒ ක්ලාස් එකට සම්බන්ධ වෙන්න අමාරු වෙනවා. මේ කෝස් එකේ වීඩියෝ ලෙසන් 45කට වැඩිය තියෙනවා. එතකොට ඔයාලට අපේ කෝස් එක මිලදී ගද්දී වීඩියෝ 45 අපි පිළිවෙලට ලබා දෙනවා. එතකොට ඔයාලට වීඩියෝ බලලා ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට වෙලාවක් වෙන් කරගෙන කෝල් එකක් දීලා ඔයාලට ඒ ප්‍රශ්නේ නිරාකරණය කරගන්න ඔන්ලයින් ක්ලාස් එකක් විදියට ඒ විදියට පුළුවන්. වීඩියෝ බලලා යම්කිසි ගැටලුවක් තියෙනවා නම් වෙලාවක් වෙන් කරගෙන ඒ වැඩේ කරන්න පුළුවන්. එතකොට සාර්ථකව මේ වැඩේ පුළුවන්. මොකද ඔයාලට ෆ්‍රී වෙලාවට වීඩියෝස් ටික බලලා ඒවා අධ්‍යයනය කරන්න පුළුවන්, ඉගෙන ගන්න පුළුවන්, ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට එතන ගැටලුවක් තියෙනවා නම් අපිව සම්බන්ධ කරගෙන ඒ ගැටලුව නිරාකරණය කරගන්න පුළුවන්. මේ ක්ලාස් එකෙන් අපි පැච් 30කට වැඩි උගන්වනවා. එතකොට ඕනෑම සිංහල සින්දුවකට ප්ලේ කරන්න පුළුවන් වෙන්න, ඕනෑම සින්දුවකට බෑන්ඩ් එකක් ප්ලේ කරනවා නම් ඕනෑම සින්දුවකට කවර් එකක් කරගන්න පුළුවන් වෙන්න, ප්ලේ කරගන්න පුළුවන් වෙන්න අපි මේ පැච් වල කියලා දෙනවා. මේ ක්ලාස් එක අපි කරන්නේ අපි ඔයාලට FL Studio project එකක් එවනවා, FL Studio software එවනවා, ඒ වගේම ඔයාගේ ලැප් එකට ප්‍රෝග්‍රෑම් කරලා දෙනවා. ඒ FL Studio project එකේ ඩෝල්කි, තබ්ලා, කොංගෝ, බොංගෝ, රබං, බෙර, මෝලම් මේ සේරම ටෝන් ටික තියෙනවා. පැච් 35කට වැඩිය තියෙනවා. එතකොට අපි ඒවා ප්ලේ කරන හැටි මුල ඉඳන්ම කියලා දෙනවා. මුලින්ම ඔයාලට ඩෝල්කි, කොංගෝ සරලව කියලා දීලා ඊට පස්සේ පැච් 30ම කියලා දෙන වීඩියෝස් එකෙන් එකට පිළිවෙලට තියෙනවා. ඒ වගේම ලැප් එකට FL Studio programme කරගන්න විදිය, ප්‍රොජෙක්ට් එක ඕපන් කරගන්න විදිය, ඒ සේරම අපි කරලා දෙනවා. ප්‍රෝග්‍රෑමින් වැඩ ටික ඔයාට කෝස් එක අපෙන් ගත්තට පස්සේ ඒ වැඩ ටික අපි ඔයාට ඔන්ලයින්ම කරලා දෙනවා. ඒ වගේම මේ කෝස් එකට රුපියල් 18000කට වැඩි බල්ක් සාම්පල් ටෝන්, ඒ වගේම FL Studio project හම්බ වෙනවා ඔයාලට, SPD 30ට බල්ක් එක හම්බ වෙනවා. ඒ වගේම මිඩි සාම්පල් කරන්න ඒ ප්‍රොජෙක්ට් එක හම්බ වෙනවා. රුපියල් 18000කට වැඩි වටිනාකමක් තියෙන ප්‍රොජෙක්ට් සහ බල්ක් ඔයාලට හම්බ වෙනවා. ඔයාලට Octopad එකයි ලැප් එකයි තියෙනවා නම් අපේ ක්ලාස් එකට සම්බන්ධ වෙලා පහසුවෙන්ම වැඩේ කරගන්න පුළුවන්. SPD 30ක් හෝ 20ක් තිබ්බට ගැටලුවක් නෑ. ඒ වගේම වෙනත් පෑඩ් එකක් තියෙනවා නම් අපිට ඔයාලට FL ඒත් FL Studio හරහා මිඩි කරලා ඒ වැඩේ කියලා දෙන්න පුළුවන්. 20 30 තිබ්බත් අපි මිඩි හරහාමයි කියලා දෙන්නේ. ලැප් එකක් නැත්තම් 30 හරහාම ලෙසන් ටික කියලා දෙන්න පුළුවන්. ඒකත් ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඒ වගේම මේ ප්‍රොජෙක්ට් එකෙන් ඕනම සිංහල සින්දුවක් කවර් කරගන්න පුළුවන් විදියට අපිට දැනුම ලැබෙන හින්දා ඔයාලා පිට රටක ඉන්නවා නම් බෑන්ඩ් එකක් ප්ලේ කරනවා නම් බෑන්ඩ් සෙෂන් එකට, ඒ වගේම ඔයාලට බැකින් එක හදාගන්න ඒ සියලුම පැච් මේකේ තියෙනවා. එතකොට ඔයාලට අමතරව මහන්සි වෙන්න දෙයක් නෑ. ඒ වගේම ඔයාලා ඉගෙන ගන්නෙත් මේ ප්‍රොජෙක්ට් එකෙන් හින්දා ඔයාලට ඒ බෑන්ඩ් එක ප්ලේ කරගන්න වැඩි ඉතාමත් පහසුවෙන් කරගන්න පුළුවන් වෙනවා. අපි පළවෙනි කෝස් එක විදියට තමයි අපි මේක එළි දක්වන්නේ. මේකේ සම්පූර්ණ A to Z ඔයාට ප්ලේ කරන විදිය, ඔයාට කිසිම දැනුමක් නැති වුණාට Octopad එක ප්ලේ කරන විදිය ගැන මේක මුල ඉඳන්ම ඔයාලට අපේ කෝස් එක හරහා ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් අපේ වීඩියෝ සලාදේ කෝස් එකට සම්බන්ධ වෙන්න කැමති අය 077 193 15 69 වීඩියෝ සලාදේ WhatsApp අංකයට මැසේජ් එකක් දාලා ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම දැනට ක්ලාස් වලට කතා කරලා තියෙන අයටත් මේ කෝස් එක හම්බ වෙනවා. එතකොට ඔයාලා කෝස් එක මුලින් ලබා ගත්තට පස්සේ ඔයාලට ක්ලාස් එකක් විදියටත් ඒක කරගෙන යන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ ලෙසන් සීරීස් එකකින් මේක ඉගෙන ගන්න අමාරු වෙයි කියන අයට මං ආයෙත් කියනවා. ඔයාලට වීඩියෝ වලින් ඉගෙන ගන්න අතරතුර අපිට ඔන්ලයින් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගෙන ඔයාලට ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. එතනින් වීඩියෝ වල තියෙන ගැටලු නිරාකරණය කරලා ඔයාලට ප්ලේ කරද්දි තියෙන ගැටලු නිරාකරණය කරලා හරියට Octopad course එක මුල ඉඳන්ම ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් කෝස් එකට කැමති අය කලින් මං කියපු WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. කවර් එකකින් හම්බ වෙමු. ඒ වගේම වීඩියෝ සලාද YouTube channel එකටත් වීඩියෝ ලෙසන් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉදිරියටත් කලින් අපි දැම්මා වගේම ඒ වගේම අලුත් කවර්ස් ගොඩක් ඉදිරියේදී දාන්න බලාපොරොත්තු වෙනවා. අපි එහෙනම් ඒ අලුත් කවර් එකකින් ඉක්මනට හම්බ වෙමු. හැමෝටම ජය වේවා.